දැන් අපිට මේ ඒන්ජල් කියන්න ඕනේ කවුරු විදියටද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒන්ජල් කවුරු විදියටද ආවේ පුතේ? ඒ පැටියා. ආ නංගි ඇවිත් තියෙනවනේ පොඩි පන්ති යාළුවෙක් නේ. නංගි ඇවිත් තියෙන්නේ ගුවන් සේවිකාවක් විදියට. මෙයා ඔන්න ප්ලේන් එකේ තමයි වැඩ කරන්නේ. බිමින් ගමනක් නෑ. උඩින් තමයි යන්නේ. උඩින් යන්නේ? ආ. දැන් මේ මට කියන්නකො ගුවන් සේවිකාව කීයටද දැන් ප්ලේන් එක තියෙන්නේ? උදේද දවල්ද රෑද? උදේට රෑ. උදේට හෙට හෙට උදේට තියෙන්නේ. උදේ මේ වැඩ තියෙද්දි ඇවිත් තියෙන්නේ. එහෙනම් ඔන්න අපේ යාළුවට හැමෝම දෙමු ක්ලැප් එකක්..